අද සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැමෝම කොරියානු රැකියාවක් සඳහා යන්න අපේක්ෂාවෙන් ඉන්න ඔයාලට කොරියානු භාෂාව පිළිබඳ ඉගැන්වීම සඳහා ආරම්භ කරන ලද පාඩම් මාලාවේ දෙවැනි වීඩියෝ එකත් එක තමයි ඔයාලා මේ එකතු වෙන්නේ. ඉතින් අපේ පළවෙනි වීඩියෝ එක මූලික ස්වර ගැන කරපු වීඩියෝ එක තවමත් ඔයාලා බැලුවේ නැත්නම් අපේ පළවෙනි වීඩියෝ එක මේ දැම්ම යන්න පළවෙනි වීඩියෝ එකට ගිහිල්ලා මුලින්ම ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා කොරියානු භාෂාව එහෙම නැත්නම් කොරියානු හෝඩිය ගැන උගන්වන්න නිර්මාණය කරපු ටියුට් එක තියෙනවා. ඩවුන්ලෝඩ් කරගන්න, print එකක් දාන්න. මුලින්ම පළවෙනි වීඩියෝ එක බලලා දෙවෙනි වීඩියෝ එක බලන්න එන්න. හරි. පළවෙනි පාඩමෙන් අපි කතා කරා මූලික ස්වර 10 ගැන. අපි බලමු පොඩ්ඩක් මේ මූලික ස්වර 10 මොකක්ද කියලා. ආ, යා, ඕ, යෝ, ඕ, යෝ, ඌ, යූ, ඊ. හොඳයි. අද මේ දෙවෙනි පාඩමෙන් අපි අද කතා කරන්නේ මෙන්න මේ සංයුක්ත ස්වර 11 ගැන. මෙන්න මේ වගුවට මුලින්ම බලමු සංයුක්ත ස්වර කියන්නේ මොකක්ද කියලා. සංයුක්ත ස්වර කියන්නේ මූලික ස්වර එකකට වඩා වැඩි ප්‍රමාණයක් එකට එකතු වෙවි හැදුණු ස්වර. මෙහෙම හැදුණු ස්වර 11ක් තියෙනවා කොරියානු හෝඩියේ. එතකොට මේ පළවෙනි පේලියෙන් තියෙනවා අකුර, දෙවෙනි පේලියේ තියෙනවා ඒ අකුර හැදුනේ මොන මූලික ස්වර එකතු වීමෙන්ද කියලා. මෙතන මෙන්න මේ තුන්වෙනි කොටුවෙන් ඔයාලා ලියා ගන්න. දැන් මම කියන්නම් මේ වගේ සවුන්ඩ් එක එකින් එකට. එතනින් ඉස්සරහා තියෙන කොටුවල ෆිල් කරමු. අතින් ලියලා හුරු වෙමු මේ අකුර ලියන්නේ කොහොමද කියලා. හොඳයි. අපි මුලින්ම බලමු පළවෙනි සංයුක්ත ස්වරය. පළවෙනි සංයුක්ත ස්වරය තමයි ඒ. කොහොමද මේ ඒ කියන සංයුක්ත ස්වරය හැදිලා තියෙන්නේ? ආ සහ ඊ කියන මූලික ස්වර දෙක එකට එකතු වීමෙන් තමයි ඒ කියන සංයුක්ත ස්වරය හැදිලා තියෙන්නේ. එතකොට ආ ඊ තමයි ඒ වෙලා තියෙන්නේ. එතකොට අපි බලමු දැන් මේ ස්වරය ලියන පිළිවෙල කොහොමද කියලා. මේ ස්වර ලියද්දිත් කලින් මූලික ස්වර ලියුවා වගේම තමයි සිරස් රේඛා ඉහළ සිට පහළට, තිරස් රේඛා වමේ සිට දකුණට ලිවිය යුතු වෙනවා. දැන් අපි බලමු දෙවැනි සංයුක්ත ස්වරය. කොහොමද මේ දෙවැනි සංයුක්ත ස්වරය? යේ. කොහොමද මේ යේ කියන සංයුක්ත ස්වරය හැදිලා තියෙන්නේ? යා සහ ඊ කියන මූලික ස්වර දෙක එකට එකතු වීමෙන් තමයි යේ කියන සංයුක්ත ස්වරය හැදිලා තියෙන්නේ. යා ඊ තමයි යේ වෙලා තියෙන්නේ. එතකොට අපි බලමු මේ ස්වරයත් ලියන පිළිවෙල කොහොමද එන්නේ කියලා. ඊළඟට තුන්වෙනි සංයුක්ත ස්වරය. මේ තුන්වෙනි සංයුක්ත ස්වරය ඒ. මේ පළවෙනි සංයුක්ත ස්වරයේ ශබ්දයත් ඒ. ඊට වඩා පොඩ්ඩක්
දීර්ඝ ඇදෙන ස්වභාවයක් ශබ්දයක් මේ සවුන්ඩ් එකෙන් මේ ස්වරයෙන් නිකුත් වෙනවා. එතකොට මේ ස්වරය හැදිලා තියෙන්නේ ඔ සහ ඊ කියන මූලික ස්වර දෙක එකට එකතු වීමෙන් ඔ ඊ ඒ වෙලා තමයි තියෙන්නේ. මේ ස්වරය ලියන පිළිවෙල දැන් බලමු අපි. මේ ස්වරය ලියද්දී මේ ඉලක්කම් වැටෙන පිළිවෙලට තමයි ඉරියැන්දින්න ඕන. හතරවෙනි සංයුක්ත ස්වරය. හතරවෙනි සංයුක්ත ස්වරය තමයි යේ. මේකත් කලින් වගේම තමයි මේ දෙවනි සංයුක්ත ස්වරේනොත් යේ කියන ශබ්දය එන්නේ. මේක ඊට වඩා පොඩ්ඩක් ඇදලා උච්චාරණය කරන්න ඕන. යේ. එතකොට මේ අකුර හැදිලා තින්නේ යෝ සහ ඊ කියන මූලික ස්වර දෙක එකට එකතු වීමෙන්. යෝ ඊ තමයි යේ වෙලා තියෙන්නේ. දැන් බලමු මේ ස්වරය ලියන්නේ කොහොමද කියලා. I'm inspired by thirst, I'm inspired by worth. I desire your worst, so you can just hide while I work. I ain't tired, you first. I'll write a second, third verse about the lies you go disperse. You never did shit, I know it hurts, but something deep inside won't let me quit. I swear that I'm inspired. මේ මූලික ස්වර මූලික ස්වර හතරේ යම් සමානකමක් තියෙනවා. යා ඕ යෝ කියන මූලික ස්වර හතරට ඊ කියන මූලික ස්වරය එකතු වෙලා තමයි මේ අකුරු හතර හැදිලා තියෙන්නේ. ඒක නිසා තමයි මම මේ අකුරු හතර එක ළඟින් ලිව්වේ. මෙතන මේ තියෙන සමානකමත් එක්ක පාඩම් කරගනිද්දී ඒක ඔයාට පහසුවක් වේවි. හොඳයි, අපි බලමු ඊළඟට පස්වෙනි අකුර. මේ 5 6 7 කියන අකුරු තුනේ මම අර කලින් කිව්වා වගේ අකුරු හතරේ වගේ සමානකමක් තියෙනවා. මොකද ඒ සමානකම මේ අකුරු තුනේම හැදිලා තියෙන මුලට ඔ කියන මූලික ස්වරයට තවත් ස්වරයක් එකතු වීමෙන්. මේ මූල ස්වර තුනේ සංයුක්ත ස්වර තුනේම මුලින් තියෙන්නේ ඔ කියන මූලික ස්වරය. හරි. එතකොට අපි බලමු මුලින්ම මේ වා කොහොමද මේ වා කියන ස්වරය හැදිලා තියෙන්නේ? ඔ සහ ආ කියන මූලික ස්වර දෙක එකට එකතු වීමෙන් තමයි වා කියන සංයුක්ත ස්වරය හැදිලා තියෙන්නේ. එතකොට ඕ ආ වා කියලා ශබ්ද වෙනවා. වා. හරි. මේ ස්වරය ලියන පිළිවෙල බලමු අපි දැන්. ඊට පස්සේ තියෙන්නේ වෙයි කියන අකුර. මේ වේ කියන අකුරු තුනක් තියෙනවා සංයුක්ත ස්වර 11 ඇතුලේ. මේ අකුර කියවෙනකොට වෙයි අගින් ඊ ශබ්දය නිකුත් වෙනවා. වෙයි. හරි. කොහොමද මේ වෙයි කියන අකුර හැදිලා තියෙන්නේ? ඔ සහ ඊ කියන මූලික ස්වර දෙක එකට එකතු වීමෙන් තමයි වෙයි කියන සංයුක්ත ස්වරය හැදිලා තියෙන්නේ. එතකොට අපි දැන් බලමු මේ අකුර ලියන පිළිවෙල.
එතකොට මේ හැම අකුරක්ම මේ ඉස්සරහා තියෙන හිස් කොටු වල ලියලා හොඳට පුරුදු වෙන්න. මේ ඉස්සරහා තියෙන හිස් කොටු ටික විතරක් ලියන එක ප්‍රමාණවත් වෙන්නේ නැහැ. කොහෙත්ම ඔයාලට මේ අකුරු මතක තියාගන්න. වෙනත් පොතක් අරගෙන ශබ්ද කරන ගමන් මේ අකුරු ටික ලියන්න. පුළුවන් තරම් වාර ගණනක් ලියන්න. ඒක මතක හිටින්න මේක ලියන්න අවශ්‍ය වෙන වාර ගණන එක්කෙනාගෙන් එක්කෙනාට වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔයාට මතක හිටිනකම් ඔයා මේක ලියලා ප්‍රැක්ටිස් වෙන්න. හරි. ඊට පස්සේ වේ කොහොමද මේ වේ කියන සංයුක්ත ස්වරය හැදිලා තියෙන්නේ? ඕ සහ ඒ කියන ස්වර දෙක එකට එකතු වෙලා තමයි වේ කියන අකුර හැදිලා තියෙන්නේ. දැන් මෙතන ඕ කියන මූලික ස්වරය, මෙතන ඒ කියන සංයුක්ත ස්වරය තමයි තියෙන්නේ. මෙතන ඇත්තටම ඒ කියන සංයුක්ත ස්වරය තිබුණට මේකේ ආ සහ ඊ කියන මූලික ස්වර දෙක තමයි තියෙන්නේ. එතකොට ආ සහ ඊ කියන මූලික ස්වර දෙක එකට එකතු වෙලා ඒ කියන අකුර හැදෙන්නේ. හරි. එතකොට ඕ සහ ඒ කියන අකුරු දෙක එකට එකතු වෙලා වේ වේ කියන අකුර හැදෙනවා. අපි දැන් බලමු මේ අකුර ලියන පිළිවෙල. හරි. ඊළඟට අපිට තියෙන්නේ වෝ කොහොමද මේ වෝ කියන සංයුක්ත ස්වරය හැදෙන්නේ? ඌ සහ ඕ කියන මූලික ස්වර දෙක එකට එකතු වෙලා තමයි වෝ කියන සංයුක්ත ස්වරය හැදෙන්නේ. එතකොට වෝ. දැන් අපි බලමු කොහොමද මේ අකුර ලියන්න කියලා. ඊට පස්සේ වී මේ වී කියන සංයුක්ත ස්වරය හැදිලා තියෙන්නේ ඌ සහ ඊ කියන මූලික ස්වර දෙක එකට එකතු වීමෙන්. වී. හරි. දැන් බලමු වී කියන සංයුක්ත ස්වරය ලියන පිළිවෙල. Inspired by worth. I desire your worst, so you can just hide while I work. I ain't tired, you first. I'll write a second, third verse about the lies you go disperse. You never did I know it hurts. ඊට පස්සේ වේ කියන අකුරේ ඉස්සරහින් පොඩි ඌ කියන ශබ්දයක් එක්ක තමයි උච්චාරණය වෙන්නේ. වේ. එතකොට කොහොමද මේ වේ කියන සංයුක්ත ස්වරය හැදෙන්නේ? ඌ සහ ඒ කියන ස්වර දෙක එකට එකතු වෙලා තමයි වේ කියන සංයුක්ත ස්වරය හැදෙන්නේ. අපි දැන් බලමු වේ කියන සංයුක්ත ස්වරය ලියන්න ඕන පිළිවෙල. ඇත්තටම මේ අන්තිම අකුරු තුන හැදිලා තියෙන්නේ ඌ කියන ස්වර මූලික ස්වරයට තවත් ස්වරයක් එකතු වීමෙන්. එතකොට මෙතන උඩම අකුරු හතරත් පොඩි සමානකමක් තියෙනවා. ඊළඟ තියෙන අකුරු තුන තියෙන්නේ ඕ අකුරට තවත් අකුරක් එකතු වෙලා
ඊට පස්සේ දැන් මේ මම කියලා දුන්න අන්තිම අකුර තුන තියෙන්නේ ඌ කියන අකුරට තවත් ස්වරයක් එකතු වෙලා තමයි හැදිලා තියෙන්නේ. හරි. අපි දැන් සංයුක්ත ස්වර 10ක් සාකච්ඡා කරලා ඉවරයි. අපි බලමු අවසාන සංයුක්ත ස්වරය. අවසාන සංයුක්ත ස්වරය තමයි යි. යි. කොහොමද මේ යි කියන සංයුක්ත ස්වරය හැදෙන්නේ? සහ යි කියන මූලික ස්වර දෙක එකට එකතු වීමෙන් තමයි යි කියන සංයුක්ත ස්වරය හැදෙන්නේ. දැන් අපි බලමු මේ යි කියන සංයුක්ත ස්වරය ලියන පිළිවෙල කොහොමද කියලා. හරි. එතකොට අපි අද සංයුක්ත ස්වර 11 සාකච්ඡා කරලා අවසන් කරා. එතකොට කොරියානු හෝඩියේ මූලික ස්වර 40න් ස්වර අක්ෂර තියෙනවා 21ක්. එකෙන් මූලික ස්වර 10 අපි අපේ පළවෙනි වීඩියෝ එකේදී සාකච්ඡා කරා. මේ කොරියානු හෝඩිය සාකච්ඡා කිරීමට අදාළ ටියුට් එකත් මේ පළවෙනි වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් තියෙනවා. ඒ ලින්ක් එකට ගිහින් ඩවුන්ලෝඩ් කරගන්න. ඒ පළවෙනි වීඩියෝ එක බැලීමට පස්සේ තමයි ඔයා මේ දෙවෙනි වීඩියෝ එක බලන්න පටන් ගන්න ඕන. කොහොම හරි කමන්නේ. අපි දැන් මේ වීඩියෝ එකේනෝ සංයුක්ත ස්වර 11 සාකච්ඡා කරලා අවසන්. එතකොට අපි කොරියාවේ රැකියාවක් සඳහා යන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාලට සම්පූර්ණ විෂය නිර්දේශය ආවරණය වෙන විදියට තමයි මේ වීඩියෝ සීරීස් එක කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම ඔයාලට අවශ්‍ය නෝට්ස් සියල්ල අපි ලබා දෙනවා. කියලා දෙන ඒවා කොහොමද හොඳයිද පැහැදිලිද තව අඩුපාඩු තියෙනවද වේගය වැඩිද අඩුයිද තව මේක සාර්ථක කරගන්න අපේ පැත්තෙන් කරන්න ඕන වෙනස්කම් මොනවාද ඔයාලගේ අදහස් යෝජනා සියල්ල පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලට අපැහැදිලි තැනක් මොනවා හරි තියෙනවා නම් ඒකත් කමෙන්ට් කරන්න. අපි පුළුවන් ඉක්මනින් ඔයාලට රිප්ලයි කරන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් ව්‍යංජන අක්ෂර 19න් මූලික ව්‍යංජන 14 සාකච්ඡා කරමු. එහෙනම් අද අපි මෙතනින් වීඩියෝ එක නවත්තමු. ඔයාලා හැමෝටම සුබ දවසක්. I'm inspired by thirst. I'm inspired by worth. I desire your worth.